ඔන්න යාළුවනේ ඉතින් අදත් ආයි බෝන් කියලා පිළිගන්නවා SR බච්ච ප්‍රොඩක්ෂන් ඉතින් ගෙන අලුත් වීඩියෝ එකකට අද මම ඔයාලට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Telegram app එක භාවිතා කරාට ඔයාලා කිසිම දෙනෙක් දන්නේ නැති දෙයක් ගැන. ඉතින් මේකේ ඔයාලට thumbnail එකේ දැක්ක වගේ ඉතින් ඔයාලට මේකේ drones, smart watch, phones, ඒ කියන්නේ earbuds ඔය ගොඩක් tag දිනා ගන්න පුළුවන්. ඒ වගේ ගොඩක් tag දිනා ගන්න පුළුවන් සුපිරි පට්ට වැඩ ගැල්ලක් ගැන තමයි ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් මේකට අනිවාර්යෙන් Telegram app එක download කරන්න ඕනේ. එහෙනම් අපි දැන් යමු ඒ Telegram app එකෙන් ඒ tag දිනාගන්නේ කොහොමද කියලා බලන්න. ඔන්න ඉතින් යාළුවනේ මේකට ඉස්සෙල්ලාම ඔයාලා Telegram app එක download කරන්න ඕනේ. ඒකට ඉතින් ඔයාලා App Store එකට හරි Play Store එකට හරි යන්න ඕනේ. ගිහලා search bar එකේ search කරන්න Telegram කියලා. එතකොට යාළුවනේ මේ වගේ app එකක් එනවා. ඒක ඔයාලා install කරගන්න ඕනේ. මම දැන් install කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි යන් මේ app එකට මොකද වෙන්නේ කියලා බලන්න. ඉතින් යාළුවනේ එතකොට ඔයාලා මේ වගේ interface එකක් තමයි පෙන්වන්නේ. ඉතින් ඔයාලට මේ පේන්නේ ඒ group එක. මේකට ඔයාලට ඒකින් තමයි ඔයාලා දිනා ගන්න තියෙන්නේ. ඒ group එකට join වෙන link එක මම ඔයාලට පල්ලෙහා description එකේ පළවෙනි comment section එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලා එතනින් අනිවාර්යෙන් join වෙන්න. මේකට ඔයාලා join වෙන්න නම් link එකේ නැතුව join වෙන විදිහ මම කියලා දෙනවා. මෙතන උඩ search bar එකේ මෙතන search line ලකුණේ ගිහිල්ලා gift කියලා search කරන්න. එතකොට යාළුවනේ මෙන්න මේ වගේ නවා. මේ වටන් join වෙන්න එපා. මේවා ලංකාවේ ඒවා නෙමෙයි. එහෙනම් ඔයාලා මේකෙන් දිනුවත් වැඩක් නැහැ. ඉතින් මේ gift ලංකා කියන ඔයාලා join වෙන්න ඕනේ. ඉතින් යාළුවනේ මේකේ මෙයාලා ගොඩක් giveaway තියෙනවා. ඉතින් මේකෙන් ඔයාලට ඉස්සලා මම මේක පොඩි විස්තරයක් කරලා ඉන්නේ. ඔන්න ඉතින් යාළුවනේ මෙයා තමයි මෙයාලා එදා group එක පටන් ගන්න තියෙන්නේ ජූනි 1 වෙනිදා. ඉතින් මෙයාලා පළවෙනි නිවේදනයක් දාලා දෙනවා මෙම තාක්ෂණික භාණ්ඩ ලැබෙන airdrops වලින් නිසා කිසි කෙනෙක් අවිශ්වාසයක් තබන්න එපා කියලා. ඉතින් යාළුවා පළවෙනි giveaway එක දීලා තියෙන්නේ Redmi Note 8 phones 3ක්. මේකට ඔයාලට මේක දිනන්න තියෙන්නේ members ලා වැඩ් කරලා මේ group එකට. මේ තියෙනවා මේ පෙන්නේ පළවෙනි එක්කෙනා ලහිරු 154ක් members ලා ඇඩ් කරලා එයා Redmi Note 8 phone එක දිනාගෙන තියෙනවා. ඊළඟට යාළුවනේ මේ දෙවෙනි කෙනා 244ක් ඇඩ් කරලා දිනාගෙන තියෙනවා. අපි බලමු ඊළඟ giveaway එකත්. ඉතින් යාළුවනේ යාළුවා ඊළඟට දාලා තියෙන්නේ Samsung Galaxy M12 phones 3ක්. ඒකිට කට්ටිය වැඩ් කරලා යාළුවා දිනාගෙන තියෙනවා. මේ තියෙනවා photos. ඊළඟට යාළුවා දාලා තියෙන්නේ මෙන්න මේ phones 3ක්. ඉතින් මේවා යාළුවනේ Arabic use කරපුවා නැත්නම් USD use කරපුවා. ඉතින් කිසිම අවිශ්වාසයක් වල මේක තබා ගන්න බෑ. මෙයාලා අනිවාර්යෙන් ඔයාලා ඉතින් මේ ෆෝන්ස් ඔයාලට දෙනවා. ඒ කියන්නේ ඔයාලා ගෙදරට මෙයාලා ගෙනත් දෙනවා. කිසිම ඩෙලිවරි charges එකක්වත් මෙයාලා අය කරන්නේ නැහැ. අනිවාර්යෙන් ඔයාලට ගෙනත් දෙනවා. ඊළඟට තියෙන යාළුවනේ මේ ෆෝන් එක. ඉතින් යාළුවනේ ඊළඟට තියලා තියෙන ස්මාර්ට් වොච්. ඒක දිලා තියෙන්නේ ඉස්සෙල්ලාම යාළුවෝ 20ක් ඇඩ් කරන මුල්ම 20 දිනකට තමයි මේ වොච් දිලා තියෙන්නේ ස්මාර්ට් වොච්. ඒවා නම් යාළුවනේ ඔරිජිනල් මේවා. මේ තියෙන්නේ වොච් තමයි. ඉතින් යාළුවනේ ඊළඟට යාළුවා තියලා තියෙන iPhone එකක්. iPhones 3ක් දිලා තියෙනවා. ඉතින් ඒකත් කට්ටිය ඇඩ් කරලා තියෙනවා. මේ 262ක් ඇඩ් කරලා iPhone එකක් දිනාගෙන තියෙනවා. ඉතින් යාළුවනේ මේ කාලේ ෆෝන් එකක් ගන්න තියා හිතන්නවත් බැරි කාලේ මේ වගේ දෙයක් ගොඩක් වටිනවා. මේ තියෙනවා මෙයාලා ඉතින් ගොඩක් දාලා තියෙන ෆෝන්ස් තමයි. මේ තියාළුනේ යාළුවගේ ෆෝන්ස් අඩුවට තියෙනවා. මම මේ ගැන වෙනම වීඩියෝ එකක් ගෙන ඔයාලා කැමති නම් කතා කරලා බලන්න. මම මේක ගැන වෙනම වීඩියෝ එකක් ගේනවා. මෙන්න යාළුවනේ ඉතින් ඊළඟට යාළුවා තියලා තියෙන ගේමින් headset new මේ අලුත් මේවා. ඉතින් ඒවත් දිලා තියෙන කට්ටිය ඇඩ් කරන්න. drone එකකුත් දිලා දෙනවා. දැන් යාළුවා දෙන්න තියෙන්නේ තව දවසයි යාළුවනේ තියෙන්නේ. ඉතින් ඒ දවස් ඇතුළත කට්ටිය 900ක් ඇඩ් කරන කෙනට රුපියල් 4500ක් දීලා තියෙනවා. 4500 දෙනා මේ යාළුවගේ විස්තරිය දාලා දෙනවා. මම මේකට දැන් ඔයාලා කට්ටියව ඇඩ් කරන විදිහ කියලා දෙනවා. ඒ වගේ යාළුවුන්. මෙතන gift ලංකාගේ name එක උඩ ඔයාලා touch කරන්න ඕනේ. touch කරුවම යාළුවනේ මේ වගේ එකක් එනවා description එකක්. ඉතින් ඔයාලා මෙතන යාළුවා description එක බලන්න පුළුවන්. එහෙම නැත්නම් යාළුවනේ ඊළඟට මෙතන පෙන්නනවා add members කියලා. ඉතින් යාළුවනේ ඔයාලා මෙහෙම මේ හරි ලකුණු වැටලා තියෙන්නේ මේ වගේ ඇඩ් වෙලා ඉන්න අයට. ඉතින් ඔයාලා මෙහෙම ඇඩ් කරන්න මෙහෙම යාළුවගේ නම උඩ ටච් කරන්න. එතකොට මේ නම් වලින් මෙහෙම ඇඩ් වෙනවා. ඊට පස්සේ මෙතන යාළුවනේ හරි ලකුණු ක්ලික් කරන්න. එතකොට යාළුවනේ කට්ටියව ඇඩ් වෙනවා. ඉතින් මෙහෙම තමයි ඔයාලට මේක දිනා ගන්න තියෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාලා තව විස්තර දැනගන්න ඕන නම් මෙතන දෙනවා gift ලංකා සර්විස් කියලා මේක ඇඩ්මින් ඒක උඩ ටච් කරලා එයාට ගිහලා එයාත් එක්ක කතා කරලා බලන්න. ඉතින් මේක ගොඩක් හොඳයි. මම ඔයාලට අර ෆෝන්ස් අඩුවට ගන්න ගැන වෙනම වීඩියෝ එකක් ගෙන. ඉතින් ඔයාලා මේකෙන් දෙයක් ඉගෙන ගත්තා නම් හොඳයි කියලා හිතනවා. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා.
ඔයාලා හැමෝටම සුබ දවසක්.